තංගල්ලට ගිය ජයතුසන්ගේ i9 11 generation editing build එක. Right guys, ඉතින් ඔන්න MSK Computers YouTube channel එකට ඔයගොල්ලන්ව සුපුරුදු විදිහටම පිළිගන්නවා. ඉතින් අද අලුත් වැඩක් එක්ක තමයි ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙන්නේ. අද අපි කරන්නේ තංගල්ලේ ජයතුසන් මල්ලිගේ සම්පූර්ණයෙන්ම editing build එකක් තමයි යන්නේ. මේක gaming වත් නැත්නම් අපි live stream වත් කරන්න build එකක් නෙවෙයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ජයතුසන් photography කියලා Facebook එකේ search කරලා බලන්න. එතකොට ජයතුසන් මල්ලිගේ crew එක cover කරන weddings නැත්නම් events වගේ දේවල් ඕගලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕගලන්ට පේනවා ඇති අපේ working table එක උඩ වෙනස්ම ආකාරයක items කීපයක් තමයි තියෙන්නේ. ඉතින් මේ item ටික ගැන සඳහන් කරොත් ජයතුසන් මල්ලි තමයි මේ item ටික සම්පූර්ණයෙන්ම select කරේ. ඉතින් මාසයක් විතර කාලයක් තිස්සේ අපි Facebook එකේ අපේ MSK Computers page එක හරහා chat කරා කොයි වගේ build එකක්ද යන්නේ කියලා. ඉතින් මේ තිබ්බ COVID ප්‍රශ්නත් එක්ක ජයතුසන් මල්ලි ඇත්තරම තංගල්ලේ වුණත් එයාට ආසාවක් තිබ්බ අපේ කඩවත MSK කම්පියුටර් ආයතනයට ඇවිල්ලා එයාට බිල්ඩ් එක කරනවා බලන්න සෑහෙන ලොකු ආසාවක් තිබ්බා. ඉතින් තියෙන COVID තත්ත්වෙයි ඒවත් එක්ක අපි දැන් මේ බිල්ඩ් එක කරන්නේ ඇත්තරම 8 වෙනි මාසේ 6 වෙනිදා තමයි බිල්ඩ් එක කරන්න දිනේ. ඉතින් මේක අපි අනිවාර්යයෙන්ම ඉක්මනට බාර දෙන්න ඕනේ. ඉතින් මේ දවස්වල courier service වැඩ කරනවා. ඒක සඳහන් කරන්න ඕනේ. ගොඩක් අය මට messages දාලා තිබ්බා. අයියේ shop එක වහලා තිබ්බට courier මාර්ගයෙන් බඩු ගෙදරට ගෙන්න ගන්න පුළුවන්ද කියලා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි සාමාන්‍යයෙන් අපි කලින් කරපු විදිය නම් පැය 24ක් ඇතුළත භාණ්ඩය කස්ටමර්ගේ අතටම ලැබෙන්න තමයි සැලසුවේ. ඉතින් මේ COVID case එකත් නිසා පැය 48ක් නැත්නම් දවස් දෙකක කාලයක් බොහෝ විට යන වෙලාවල් තියෙනවා දුර ප්‍රදේශවලට යද්දි. සාමාන්‍යයෙන් කොළඹ ගම්පහ ප්‍රදේශවල නම් ඔය ගැටලුව නැහැ. අපි හිතමු ගොඩක් දුර ප්‍රදේශ මාතලේ, එතකොට අපිට වැඩිපුරම ඕඩර්ස් එන ප්‍රදේශ ගත්තොත් මාතලේ, රත්නපුර, එතකොට අම්පාර, ඔය ගාල්ල පැත්තේ, තංගල්ලේ, අනුරාධපුර දිහා පැති වලින් ඔය ප්‍රශ්නේ තියෙනවා. මොකද එක දවසින් ඩිලිවර් වෙන්නේ නැහැ. ඉතින් දවස් දෙකක් යනවා. ඉතින් ඒ ගැටලුවත් එක්ක තමයි අපි මේ ජයතුසන් මල්ලිගේ බිල්ඩ් එකත් පුළුවන් ඉක්මනට වීඩියෝ එක කරලා අපි යාට බාර දෙන්න තියෙන්නේ. ඉතින් අපි යමු අපේ items පැත්තට. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති කේසින් එක. අපි කේසින් එකෙන් අද පටන් ගමු. කේසින් එක අපි අරන් තියෙන්නේ NZXT i510i කියන කේසින් එක. ඉතින් මේක ගන්න හේතුව වුණේ ජයතුසන් මල්ලි ඇත්තරම මේ ගොඩක් RGB පැත්තටත් කැමති නැති කෙනෙක්. ඒ වගේම තමයි ෆ්‍රන්ට් එකේ එයාට ඕනේ කිව්වා ලික්විඩ් කූල් එක ෆ්‍රන්ට් එකට හයි කරන්න. ඒ වගේම ෆ්‍රන්ට් එකේ ෆෑන්ස් පේන්නේ නැති කේසින් එකකට යමු කිව්වා. දැන් අපේ ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එක පේනවා ඇති. කේසින්ස් දිහා බැලුවම හැම එකේම අනිවාර්යයෙන්ම ෆ්‍රන්ට් එකේ ෆෑන්ස් 3ක් 2ක් 4ක් කියන කේසින්ස් තමයි දැන් ගොඩක් වෙලාවට මාකට් එකේ ගන්න තියෙන්නේ බ්‍රෑන්ඩඩ් අන්බ්‍රෑන්ඩඩ් කේසින් වර්ග දෙකෙන්ම. ඉතින් ඒ නිසා අපි බ්‍රෑන්ඩඩ් කේසින් එකකට ගියා ෆ්‍රන්ට් එකේ ෆෑන්ස් පේන්නේ නැති NZXT කේසින් එකකට. ඒ වගේම තමයි ප්‍රොසෙසර් එක විදියට මම කලින් කිව්වා වගේ i9 11 generation 11900 ප්‍රොසෙසර් එකක් තමයි දාන්නේ. මේකේ onboard graphic අන්තර්ගත වෙනවා. onboard graphic තියෙන ප්‍රොසෙසර් එකට ගියෙත් අපි මුලින්ම අපේ idea එකක් තිබ්බේ නැහැ මේ ජයතුසන් මල්ලිගේ graphic card එකකට යන්න. එයා මුලින්ම කිව්වේ අයියේ graphic card එකක් මට ඕනේ නැහැ. onboard මට තිබ්බනම් හොඳටම ඇති කියලා. ඒ වුණාට සාමාන්‍ය wedding photography කරන කෙනෙක්ට හොඳ picture quality එකක් ගන්න graphic card එකක් තියෙන්න ඕනේ. අනික මේ වගේ high end processor එකකට ගියාට පස්සේ processor එකට match වෙන graphic card එකක් වෙන්නත් ඕනේ, bottleneck එකක් නොවි. ඉතින් ඒක ගැන හිතලා RTX 3060 Ti කාඩ් එකකට අපි ගිහිල්ලා තියෙනවා ASUS TUF brand එකෙන්ම. මොකද motherboard එකත් අනිවාර්යයෙන්ම ASUS TUF එකෙන් WIFI තියෙන බෝඩ් එකක් ඕනේ කිව්වා Z590. ඉතින් ඕගලන්ට ඒකත් පේනවා ඇති. මේකේ NVMe drive අපිට නැත්තම් M.2 port 3ක් අන්තර්ගත වෙනවා PCI 4ත් එක්කම. ඒ වගේම තමයි අපේ build එක සම්පූර්ණයෙන් power up කරන්න අපි අරගෙන තියෙනවා 650 watt 80 plus gold certified full modular power supply එකක්. ඉතින් අපිට cable management එක කරගන්න වගේම අපේ build එකට හොඳ power එකක් ගන්න පුළුවන් මෙන්න මේ supply එකෙන්. processor එකත් එක්ක යන්න ඕන හොඳ cool එකක් ගැන කල්පනා කරද්දී අපි COOLERMASTER brand එකෙන්ම COOLERMASTER ML240mm dual fan liquid cool එකක් use කරන්න තීරණය කරා අපි අපේ cooling system එක විදියට. ඒ වගේම තමයි storage පැත්ත ගැන කතා කරොතින් ජයතුසන් මල්ලි අපෙන් ස්පෙෂල් රික්වෙස්ට් එකක් කරලා තිබ්බා. අයියේ මට Samsung Evo Plus එකක්ම ඕනේ මගේ මේන් boot drive එක විදියට. මොකද
සාමාන්‍ය ෆොටෝග්‍රෆි කරන කෙනෙක්ට PC එකේ performance පැත්ත නැත්නම් fast එක අපි හිතමු boot time එක එයාට edit එකක් කරද්දී rendering time එක ගොඩාක් අඩු කරගන්න ඕනේ. මොකද කාලය ඉතුරු කරගන්න ඕනේ ඒගොල්ලෝ කාර්ය බහුල පුද්ගලයෝ නිසා. ඉතින් ඒ නිසා 256GB Samsung Evo Plus 970 NVMe drive එකක් use කරනවා අපේ boot drive එක විදියට. ඒ වගේම තමයි Seagate BARRACUDA 2TB hard drive එකක් use කරනවා අපේ main storage එක විදියට. ඉතින් ඒ items ටික තමයි ඉතින් අපේ build එකට තියෙන්නේ. ඒ වගේම තව පොඩි දෙයක් අමතක වුණා ඇත්තටම build එකේ අපේ RAM kit එක. RAM kit එක අපි මුලින්ම තීරණය කරලා තිබ්බේ T-Force නැත්තම් HyperX RAM kit එකට යමු කියලා. ඒ වුණාට එයාගේ තේරීමක් තිබ්බා නෑ මට CORSAIR RAM kit එකක් ඕනේ අයියේ. ඒකත් 16GB kit එක අපි දාමු 3200 MHz වලින්. මොකද 11 generation වලට 3200 MHz support කරනවා. 10 generation වලින් පහළට තමයි 2666 2400 bus speed support කරේ. ඉතින් අපි ඉක්මනටම යපු අපේ PC එකේ build up එකට.
රයිට් ඉතින් මේ තියන්නේ අපි ජයතුසන් ෆොටෝග්‍රෆි එකට කරපු ඒගොල්ලන්ගේ i9 11 ජෙනරේෂන් එඩිටින් බිල්ඩ් එක. ඉතින් ජයතුසන් ෆොටෝග්‍රෆිය ආයතනයට නැත්නම් ක්‍රූ එකට අපි ස්තුතිවන්ත වෙනවා. තංගල්ල වගේ දුර ප්‍රදේශයක ඉඳලා අපේ කඩවත MSK කම්පියුටර් ආයතනය කෙරෙහි විශ්වාසය තබලා මේ වගේ ලක්ෂ 5කට ආසන්න PC බිල්ඩ් එකක් අපිට ලබා දීම පිළිබඳව අනික තමයි PC බිල්ඩ් එක විතරයි අපෙන් යන්නේ. ඒගොල්ලෝ ළඟ කලින් ගත්ත මොනිටර් එකක් ඒ වගේම අනිත් පාර්ට් එක ගැන කීබෝඩ් මවුස් ඇක්සසරිස් ටික තියෙනවා කිව්වා. ඉතින් මේක අද අපි හවසම කුරියර් එකට බාර දෙනවා එක දවසින් තංගල්ලට යන්න ෆාස්ට් ඩිලිවරි එකක් දාලා. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ වගේ ඔයගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් නිව් නැත්නම් රීකන්ඩිෂන් PC බිල්ඩ් එක අපේ MSK කම්පියුටර් ආයතනයෙන් කරගන්න. ඉතින් පහත තිරේ දිස්වෙයි අපේ මොබයිල් නම්බර්ස්. ඒ වගේම ෆොටෝග්‍රැෆි තමන්ගේ වෙඩින් එක හෝ ෆ්‍රී ෂූට් එක කරගන්න අපි හිතමු ගාල්ල ප්‍රදේශයේ නැත්නම් දකුණු පළාතේ කෙනෙක් ඉන්නවනම් ජයතුසන් ෆොටෝග්‍රෆි කියලා Facebook එකේ සර්ච් කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයගලන්ට බලාව ගන්න පුළුවන් හොඳ ස්ටාෆ් එකක් ඉන්න හොඳ ක්‍රූ එකක් තමයි ඔයගලන්ගේ ඉන්නේ. කරපු වැඩත් බලන්න පුළුවන්. ඉතින් මම ලින්ක් දෙක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම තමයි ඒගොල්ලන්ගේ කරපු වෙඩින් ෆොටෝස් එතකොට වෙඩින් ඇල්බම්ස් බලා ගන්න පුළුවන් ජයතුසන් ෆොටෝග්‍රෆි කියන Facebook page එකේ. වගේම තව එකක් තියෙනවා Pixter shade කියලා එකක්. ඒකට ගියාට පස්සේ ඒකත් ඒගොල්ලන්ගේ Facebook page එකක්. ඒ දෙකේ තියෙනවා ඒගොල්ලෝ කරපු මෙතුවක් කාලයකට කරපු වෙඩින් සහ ඒවයි ඇල්බම්ස් ෆොටෝස්. ඉතින් ඒ පැත්ත ගැන තමන්ගේ නැත්නම් වෙඩින් එක ගැන හරි තමන්ගේ ප්‍රී ෂූට් එක හරි කරන්න ඉන්න කෙනෙක් ඉන්නවා නම් දකුණු පළාත පැත්තේ ඔයගොල්ලෝ දන්නවත් ඇති ජයතුසන් ෆොටෝග්‍රෆි කිව්වම. ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.